සුබ දවසක් කියලා පිළිගන්න අද ජපාන් ගයිඩ් YouTube channel එකට. ඉතින් ගොඩ දවසින් වීඩියෝ එකක් කරේත් නැහැ. අද වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. ඒ වගේ මේ පොඩක් එළියට ආවා අලුත් ලොකේෂන් එකකට. ඔයාලට බලා ගන්න පුළුවන් පිටිපස්සෙන් පාලම කුතන ට්‍රේන් යනත් බලා ගන්න පුළුවන්. අද කතා කරන්න යන්නේ කොහොමද ජපානයේ PR එක ගන්න කියන එක ගැන. ඉතින් ගොඩක් අය මේ ගැන කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඔයාලට වැදගත් කරුණු ගොඩක් මම කතා කරනවා. अनिवार्य मैं वीडियो एक् दिग्ड रही जपान गेट सब करता अनिवार्य सब कर बेल क्लिक करना जपान गेट फेसबुक पेज लाइक करना फॉलो करना ई थिंक वाल मैं मे वीडियो गुडाक स्टूडेंट टारगेट कर हेतु मत स्टूडेंट के असल ई थिंक तमा मैं स्टूडेंट टारगेट कर मुकदमा दंडी सा ई थिंक अदत मम्म वीडियो करना स्टूडेंट लागे पटांगण ई थिंक अभी स्टूडेंट लैंग्वेज स्कूल की सेमको हेमता यूनिवर्सिटी इवे मनोहर देखिए अभी सामान्यवामक और हतर जपाने खाली इट पास और हतर पास वर्किंग वीसा इकड़ मारण इतनी मैं वर्किंग वीसा इकड़ मारण पास इतने अवम अवृद्ध दहा जपान अतल इनके स्कूल की कॉले वर्किंग विशाख सैर मेकत और दहां पास्तम वाला पुलवा पीआर अप्लाई करना वाले तीन पड़ने सुसुखम एमता वाला अभीतम और हजार स्कूल की वाला यानवा जब इकड़ा वर्किंग विशाख मारने पास वाला इकमें और पहाकना इकने जब मारकरण तो इकमें और पहाकर वाला अन्न पुलवा पीआर अप्लाई कर ई थिंक और नव्या और दहायक गी आड़म अब पी आर गण पुलवा प्रश्न अतीम ए दिख संपूर्ण करा पी आर एंड बे पी आर एंड गुड करण तीन अभी संपूर्ण कर ओण देवल और नवे हो और दहायक मे सुखरे एक सुखमा अणी सुखा कथा कर इतने मगोल्ड कलिंग क्यूवा हतर किसकोली हाकमें वर्किंग वीसा इन्होना वाला पुलवा और नवे कि पी आर अप्लाई करें ई थिंक मिथन पी आर अप्लाई करें पुलवांगना वाला और पहाक बड़े वाला तीनोने और पहा अनिवार्य कोल तुनसी आदाय तीनों ई थिंक हेम तिब्बे नो वाला और पहाकन वेगरा प्रतिपल गंड हमे तीन सह वाला इसकोली अनिवार्य जब अनकोट वाला पलनी पारम वाड़ गण बरी अवृद्धर कुलती हमे जोगण बरी कालेम मे वाल बोनस हमेल अणमण इक हमेलतम वाला पड़ी अड़ी थिंक अनिवार्य जोगण ये हागण जो पड़ी मनोधर अड़ी की वाला हागण बलला एंडोने थिंक जोगद हागण की मैं कलिंग वीडियो कर वाला पुला वीडियो के बल्ला मुझे जोगद हागण की तेरू गण ई थिंक वाला तेरे मैं कलीम पेहदली करपी दिखेट वाला जपाने पी आर अप्लाई करना और पहाक एक दिखेट वाले कुल तुनसी वाड़ा वाला आदम तीन के वाला पेहदील तेरे इकन एक अवृद्धरी अड़ो वाला अप्लाई कर पुलवांग वाला हमे अनिवार्य और पहाक संपूर्ण तीन वाला कुल तुनसी वाड़ा वाला अवृद्धि आदम इट अमतर बलपान करण तम वाला जपान जीवत्न कोहमद वाला की दिनचर्या बेगोल बलना इकान वाला वरदी अड़गर दीन वाला मैं कली क्यूवा ड्राइविंग लाइसेंस गाड़ना कौदा जपान हाई स्पीड की हिल अहुंडे बागी हाई स्पीड की हिल अहुनतेम वाला पीआर अप्लाई कर वाला एक बलपाना मेह नीति विरोधी अड़कर आगे ई थिंक एनीस अनिवार्य हरियट मेहे नीति वाल अणु जीवत्म वाला योग दिवाली रिजेक्ट पुलवा पीआर अप्लाई कर रही अम तरतम वाली मसिक वाला मेह इंसूरस इकान वाला स्टूडेंट इनका इच्छा अदाल इकान वाला वर्किंग इकट्ड गेम पास वाला और एकाद बलना और पहाक बालन मेगोलो ये अप्लाई कर दास और पहाक आपस बालना वाला इंसूरस रजे टैक्स हरियट गेवला तीन ई थिंक एका हरियट हरी दवास गेवला तीन पराकिन एक अड़ुअतिबत्म वाला ये अवृद्ध ऐकृद्ध वाला एक मसम अड़ुआला अतिबत्म आक अवृद्ध की हरियटम मे नीतिरिक पिलोने वाला पी आर एंड हेतु तम इस मे योग दीवा बल्लने जपा के सामान्य
මොනහරි හේතුවක් ඇති වුණොත් ඒකට ඒ වෙලාවෙම ටග්ගාල මේගොල්ලෝ පිළියමක් ඉදිරිය නීතියක් දාන එක දානවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒ නිසා පිටරටින් එන මිනිස්සු වැඩි කරන්න කරන්න මේගොල්ලෝ ඒ වගේ දේවල් වලට වැඩියෙන් රූල්ස් එකතු කරනවා. ඉතින් එහෙම වුණාම එන්නේ ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන් දේවල් අමාරු වෙනවා රූල්ස් වැඩියලා. ඒ ඉතින් ටැක්ස් එක ගැන කතා කරොත් එහෙම ටැක්ස් එකේ තියෙන විවිධ ටැක්ස්. ඒ කියන්නේ අපි දැන් වැඩ කරනවා නම් ඒ වැඩ කරන තැනින් ටැක්ස් එකක් යනවා ගවර්න්මන්ට් එකට. ඒක සාමාන්‍යයෙන් ඕනම කම්පැනි එකකින් කපලා ලස්සන්ට ඒගොල්ලෝ කම්පැනි හරහා මේ වැඩේ කරනවා. ඊට අමතරව ඔයා මෙහි වාහනයක් පාවිච්චි කරනවා. අන්නේ වාහනට මෙහි හැම අවුරුද්දකම ටැක්ස් එකක් එනවා. ඒ ටැක්ස් එක හරියට ගෙවලා තියෙන්න ඕනේ. ඒකට අපි දැන් අපේ භාෂාවෙන් කියනවා නම් පොලු තියලා දිනනවා නම් අන්නේ ඒ වගේ දේවල් ප්‍රශ්නයක් එනවා PR එක ඇප්ලයි කරද්දි. ඉතින් ඔය වගේ නීති තමයි PR වලට තියෙන්නේ. ඒ වගේම තමයි PR එකක් ඇප්ලයි කරද්දි වාසිදායක කරුණු තියෙනවා. ඒ කියන්නේ දැන් අපි හිතමු ලංකා ඩික්ටියක් තියෙනවා නම් අන්න ඒක අපිට වාසිදායක පොයින්ට් එකක්. ඒ වගේම අපේ වයස අවුරුදු 30ට වඩා අඩුයි නම් එහෙමනම් ඒකත් වාසියක් වෙනවා. මොකද මේගොල්ලන්ට යංග ජෙනරේෂන් එක ඕනේ. ඒ කියන්නේ අපි අවුරුදු 45 50 වගේ ගිහිල්ලා ඇප්ලයි කරනකොට කරනාට වඩා අවුරුදු 35 කෙනෙක් ඇප්ලයි කරද්දි මේගොල්ලෝ ඒගොල්ලන්ට ටග් ගාලා දෙන්න බලනවා. මොකද තරුණ කෙනෙක් නිසා මේ රටට ගොඩක් අඩක් ගන්න පුළුවන් කෙනෙක් කියලා ඉමිග්‍රේෂන් එකෙන් දන්නවා. ඉතින් දැන් විස්තර කරන්න යන්නේ PR එකේ තියෙන ප්‍රධාන වාසිදායක තැන. ඒ කියන්නේ අපි තනියම මෙහෙට ඇවිල්ලා අපි තනියම මෙහෙ PR එක ඇප්ලයි කරාන් පස්සේ අපි කසාද බදලා අපි මෙහෙට අපේ සහකාරය අපි මෙහෙට ගත්තාන් පස්සේ එයාට PR එක හම්බෙන්නේ නැහැ. එයාට හම්බෙන්නේ තේජූෂා කියලා. ඒ කියන්නේ තේජූෂා කියලා ජපන් වලින් ඒකේ තේරුම අපි කතා ගැන කිව්වොත් එහෙම ඒක ලොง ටර්ම් රෙසිඩන්ට් කියන එක තමයි තේජූෂා කියන්නේ. ඉතින් ඒ වීසා එකෙන් මෙහෙට ආවන් පස්සේ එයාට ඕන තරම් වැඩ කරන්න පුළුවන්. හැබැයි වීසා අප්ඩේට් කරන්න දිනවා. ඉතින් ඒකත් අවුරුදු ඉස්සෙල්ලාම අවුරුද්දක් අය හම්බෙන්නේ ඊට පස්සේ අවුරුදු 3 හම්බෙනවා. ඊට පස්සේ ඒකත් ටික කාලයක් ඇද්දි එයාටත් පුළුවන් PR එක ඇප්ලයි කරන්න. ඒ වගේම තමයි අපි ළමයෙක්ව ගන්නවා නම් එයාටත් ඒ විදිහම තමයි. එයාටත් ලොง ටර්ම් රෙසිඩන්ට් කියන එක තමයි හම්බෙන්නේ. ඊට පස්සේ එයාත් කාලයක් මෙහි ඉන්නකොට වීසා අප්ඩේට් කරලා එයාටත් පුළුවන් PR එක ගන්න. ඒ වගේම තමයි PR එකක් ගත්තාන් පස්සේ අපිට පුළුවන් ජපානි ගියක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මන්ෂන් එකක් ගන්න පුළුවන්. මන්ෂන් එක නම් සාමාන්‍යයෙන් අපි වර්කින් වීසා ඉන්නකොටත් මන්ෂන් එකක් ගන්න පුළුවන්. PR එකට ඔය ගියා කියන්නේ අපිට මෙහි ගියක් කරන් ස්ථිරව මෙහි ජීවත් වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි ජපාන ඉඩමක් වුණත් ගන්න පුළුවන්. ජපානයේ මොන දේ කරන්න ගියත් PR එකක් තියනවා කියන්නේ හරිම ලේසි වැඩ කරගන්න. මොකද මේගොල්ලෝ PR එකට ගොඩක් සලකනවා. ඒ නිසා ඉතින් PR එකක් ගන්නවා කියන්නේ ඇත්තරම ඉතින් එක අතකින් ලොකු වාසනාවක් PR එකක් ගන්නවා කියන්නේ. ඉතින් මේ කාලෙදි මේ වගේ නීති තිබ්බට තව ඉස්සරහට තව වැඩි වෙන්න පුළුවන්. PR එකට එක එක නීති එකතු වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ප්‍රධාන ප්‍රශ්නේ තමයි කොළ 300ක් අවුරුද්දට තියෙන ජොබ් එකක් හොයාගන්න එක. ඊට අමතරව තව විවිධ නීති එන්න පුළුවන් පිටරටින් එන මිනිස්සුන්ගේ හැසිරීමත් එක්ක. ඒකට හේතුව තමයි මේගොල්ලෝ බලන්නේ ඒ වගේ දේවල් වලින් කන්ට්‍රෝල් කරලා මේ රට ඇතුලේ හොඳ මිනිස්සු විතරක් තියාගන්න. මොකද නැත්තම් රට ඇතුලේ ප්‍රශ්න ඇති වුණොත් මේ ඉන්න මිනිස්සුන්ට පිටරට මිනිස්සුන්ගෙන් ප්‍රශ්න ඇති වෙනවා. ඒ වගේම තමයි PR එකක් තියනවා කියන්නේ අපිට ලෝන් එකකට උනත් ජපාන ඇතුලේ හරිම ලේසියෙන් යන්න පුළුවන්. වාහනයක් උනත් ගන්න ගියත් කිසිම ප්‍රශ්නයක් නැහැ. හරිම ලේසියෙන් වැඩ ටික කරගන්න පුළුවන්. ඔය වගේ වාසිදායක කරුණු ගොඩාක් තියෙනවා PR එක හම්බුනොත් අපිට ලැබෙන. ඒ වගේම තමයි ඔයාලට PR එක තියෙනවා නම් ඔයාලගේ ළමයෙක් ඉන්න දවසක ළමයා පාව මෙහෙ ඉස්කෝලේට දාන්න පුළුවන්. ඒක නම් වර්කින් වීසා එකේ ඉදුණත් කරන්න පුළුවන් දෙයක්. PR එකෙදිත් ඉතින් කිසිම ප්‍රශ්න නැතුව ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙහෙ PR එක තිබ්බ ගියා ලංකාවේ ඉඩම් ගන්න බැරි වෙන හේතුවත් ලංකාවේ පුරසභාවේ අවසීමවත් ඉන්නේ පර්මනන්ට් රෙසිඩන්ට් කියන්නේ ද්විත්ව පුරසභාවේ තමයි PR එක කියලා අපි කියන්නේ. ජපාන් පොත ගත්තොත් තමයි ඔයාලට ලංකාවේ පුරසභාවේ අවශ්‍ය වෙනවා. ලංකා ඉඩමක්වත් ගන්න බෑ. තනිකර ජපාන් ජාතිකයෙක් කියලා නම පාව වෙනස් වෙනවා ජපාන් පොතට ගියොත්. ඉතින් ඒ ගැන මම අද විස්තර කරන්නේ PR එක ගැන විතරයි. ඉතින් මම හිතනවා ඔයාලට මේ කරපු විස්තර වලින් ඔයාලට තේරෙන්නේ නැති PR එක ඇප්ලයි කරන්නේ කොහොමද? PR එක හම්බුනන් පස්සේ මොන වගේ වාසිද අපිට හම්බෙන්නේ කියන එක. ඉතින් ඕනම රටකට උනත් කිසිම ප්‍රශ්න නැතුව යන්න පුළුවන්. ඇමරිකාව, ඉතාලිය වගේ තියෙන හොඳම රටවල් වලට උනත් කිසිම ප්‍රශ්න නැතුව යන්න පුළුවන් PR එකක් තියෙනවා කියන්නේ. ඉතින් අද වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් අද පොඩ්ඩක් එලියට ඇවිල්ලා වීඩියෝ එක කරන්න හිතුනේ දැන් රස්නේ කාලේ පටන් ගන්න තියෙන. ඒ කියන්නේ මේකට ජපන් වලින් කියන්නේ නත්සු කියලා කියන්නේ සමර් සීසන් එක. දැන් ඉතින් ගොඩක් රස්නේ ජපානයේ. ඉතින් ඒ නිසා පොඩ්ඩක් මම අද ආවේ 6:30ට ඉතල එළියට ආවේ. ඒත් හොඳ රිලී දිනවා. ඉතින් වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා.
ඒ වීඩියෝ එක කැමති නම් අනිවාර්යයෙන් ලයික් කරන්න කමෙන්ට් කරන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න එහෙනම් ජපන් ගයිඩ් අනිවාර්යෙන් සබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා ජපන් ගයිඩ් Facebook page එකත් ලයික් කරන්න follow කරන්න.